අලුත් අවුරුද්දට ලංකාවට එන ඔබට ඩියුටි ෆ්‍රී එකේ ප්‍රොමෝෂන් මොනවද? මාර්තු අග සහ අප්‍රේල් මාසයේ එන ඔබටයි අද දිනේ මේ දැනුවත් කිරීම. ගොඩක් දෙනෙක්ගේ ඉල්ලීමක් තිබුණා ඉදිරි දිනවල ලංකාවට එනවා ඩියුටි ෆ්‍රී එකේ ප්‍රොමෝෂන් බලලා දෙන්න කියලා. ඉතින් ඔන්න ඔයාලට සුපුරුදු පරිදි අදත් වීඩියෝ එක රැගෙන ආවා. පළමුවෙන්ම තියෙනවා ලේබල් 5 ලීටර් එකේ විස්කි එක එකක් ඩොලර් 23යි දෙකක් ගන්න අයට 34.5ක විශාල වට්ටමක් ඔබට ලබා දීලා තියෙනවා. ඒ කියන්නේ තුනෙන් එකකටත් වඩා වැඩි වට්ටමක් ඉදිරි දිනවල එන ඔබට ලබා ගන්න පුළුවන්. ඒ වගේම ගෘහ සේවයේ ඉන්න අම්මාවරු එහෙම අහනවා මේ ඩොලර් වලින් විතරයිද මේ රටවීම ටොපි චොක්ලට් ඩියුටි ෆ්‍රී එකෙන් ගන්න පුළුවන් කියලා? නැහැ. ඔයාලට පුළුවන් ඔබ ඉන්න රටේ විදෙස් මුදලින් මේ ඩියුටි ෆ්‍රී එකේ භාණ්ඩ මිලදී ගන්න. ඒ වගේම ඩොලර් වලින් මිලදී ගන්න පුළුවන්. ලංකාවේ රුපියල් වලින් පමණයි මිලදී ගන්න බැරි. නමුත් ATM card පතක් තියෙනවා නම් ඒ ඔස්සේ රුපියල් මගින් ලබා ගන්න පුළුවන්. ඒ වගේම දැනුවත් කරන්න ඕනේ ඔබ ඩොලර් හැර ඔබේ විදෙස් මුදලින් ගෙවනවා නම් විනිමය අනුපාතය පිළිබඳව දැනුවත්ව මාරු කරන්න. නැත්නම් ඔබට අනිවාර්යෙන් ඔබේ විදෙස් මුදල් දීලා මෙම ඩියුටි ෆ්‍රී එකෙන් භාණ්ඩ මිලදී ගනිද්දී ඔබට අවාසි සහගත තත්ත්වයක් ඇති විය හැකියි. ඒ වගේම ජොනි වෝකර් අවුරුදු 12ක් පරණයි බ්ලෙන්ඩඩ් ස්කොච් විස්කි ලීටර් එක තියෙනවා ඩොලර් 49යි එකක් දෙකක් ගන්න අයට 25ක වට්ටම මේ ඉදිරි අවුරුදු සමයට එන ඔබට හිමි වෙනවා. VAT 69 litre එක ඩොලර් 24යි දෙකක් ගන්නකොට 25යි මට්ටම දෙකක් කියන්නේ ඩොලර් 48යි 48න් 25ක් අඩු වෙලා ඔබට VAT 69 දෙකක් රැගෙන යාමේ හැකියාව තියෙනවා. බැලන්ටයින් ෆයිනස්ට් එක තියෙනවා ඩොලර් 29යි ඒකට ප්‍රොමෝෂන් එක නෑ. ජොනි වෝකර් ඩබල් බ්ලැක් එකට තියෙනවා ප්‍රොමෝෂන් එක ලීටර් එකක් ඩොලර් 66යි. නමුත් දෙකක් ගනිද්දි ඔන්න 25ක වට්ටමක් ඒකටත් හම්බෙනවා. Johnnie Walker gold label reserve blended scotch whisky litre එක ඩොලර් 65යි සත හැටයි වෙන්නේ. කලින් තිබුණේ ඩොලර් 82කට 20ක වට්ටමක් ඔන්න ඔයාලට ලබා දීලා තියෙනවා. ජොනි වෝකර් රෙඩ් ලේබල් ලීටර් එක තියෙනවා, ලීටර් දෙක තියෙනවා. ඒ වගේ ප්‍රමාණ කිහිපයකින් එන්නේ. ආරම්භය ඩොලර් 31යි දෙකක් ගත්තොත් 20යි ඔබට ලැබෙන වට්ටම. ඒ වගේම දේවාස් වයිට් ලේබල් ලීටර් එක තියෙනවා ඩොලර් 24යි දෙකක් ගන්න අයට 25ක වට්ටමක්. Buy any two save 20% Bacardi එකක් ඩොලර් 22යි ඔබ දෙකක් ගත්තොත් 20යි වට්ටම. ඉතින් ඩියුටි ෆ්‍රී එකේ මේ අවුරුදු සමයේට සෑම රට බීම වර්ගයටම වගේ විවිධ ප්‍රොමෝෂන් ලබා දීලා තිනවා. ෂිවාස් රීගල් අවුරුදු 12ක් පරණයි බ්ලෙන්ඩඩ් ස්කොච් විස්කි ලීටර් එක එකක් ඩොලර් 49ක් වෙද්දී දෙකක් ගන්න ඔබට 20යි වට්ටම. ඒ වගේම තුනක් ගන්න දෙකකට ගෙවන්න ග්ලෙන් ටියුනර් මේ එකක් ගන්නවා නම් ඩොලර් 39යි. නමුත් තුනක් ගන්න අයට ඩොලර් 78ක් ගෙවලා තුනක් මිලදී ගන්න පුළුවන්. Absolute Original Vodka Sweden එක තියෙනවා ඩොලර් 24යි. Johnnie Walker Black Label Triple Class එක තියෙනවා. එඩිෂන් එකක් මේක. දෙකක් ගත්තොත් 25යි වට්ටම එකක මිල ඩොලර් 52යි. ඒ වගේම Glen Morangi අවුරුදු 10ක් පරණයි ගිෆ්ට් බොක්ස් එකක් මේක ලීටර් එකයි ඩොලර් 69ට තිබුණේ ඩොලර් 69ට තිබුණේ ඩිස්කවුන්ට් එක 20ක් දෙනවා. ඩොලර් 55යි සත විස්සයි ඊට පස්සේ. ඒ වගේම Jack Daniel Tennessee whisky එක ප්‍රමාණ දෙකකින් එනවා. ආරම්භයේ ඩොලර් 24යි දෙකක් ගන්න අයට 20යි වට්ටම. බොම්බේ සෆයර් ඩ්‍රයි ජින් එක තියෙනවා ප්‍රමාණ දෙකකින් එනවා. ආරම්භයේ ඩොලර් 34යි දෙකක් ගත්තොත් 20යි වට්ටම. ඒ වගේම ෆේමස් ග්‍රවුස් ට්වින් කැරි පැක් එක එනවා ලීටරේ දෙකක් තියෙන්නේ ඩොලර් 47යි. 19 ක්‍රයිම්ස් රෙඩ් වයින් එකක් ඩොලර් 12යි. ඒ වගේම ජිම් බීම් වයිට් ලීටර් එක තියෙනවා 15ක වට්ටමක් දීලා ඩොලර් 21යි සත විසිපහයි වෙන්නේ. ඒ වගේම black and white blended scotch whisky litre එක ඩොලර් 23යි. Jack Daniel Tennessee honey litre එක තියෙනවා ඩොලර් 39යි. දෙකක් ගන්න යන්න 20යි වට්ටම. The Glenlivet triple class එක ඩොලර් 70ක් වෙනවා. දෙකක් ගත්තොත් 20යි වට්ටම. ඒ වගේම අරගෙන දෙකකට ගෙවන්න කියනවා එකක් ඩොලර් නවයයි සත දොළහයි. Bombay Sapphire London dry gin එක මේක ඩොලර් 21යි. ඒ වගේම 19 Crimes මේක ඩොලර් 9යි. Gamma ස්පාක්ලින් එක මේක ඩොලර් 17යි. ඇබ්සලියුට් එකේ රාස්බෙරි එක තියෙනවා ලීටර් එකක් ඩොලර් 30යි. ඒ වගේම කැප්ටන් මෝගන් ස්පයිස්ඩ් රම් එක මේක ලීටර් එකයි. කලින් 24ට තිබුණ ඩොලර් දැන් ඩොලර් දහනවය සත විස්සයි. ඇබ්සලියුට් මේ ලීටර් එක ඩොලර් 27ක් වෙනවා. ඒ වගේම ට්‍රැන්ක්විලිටි ලන්ඩන් ඩ්‍රයි ජින් මේක ලීටර් එක එනවා ඩොලර් 35යි. ඒ වගේම කැල්වෙට් මේක $6ක් වෙන්නේ, තුනක් ගත්තොත් දෙකකට ගෙවලා ගන්න පුළුවන්. බකාඩි එකක් තියෙනවා ලීටර් එක $25යි, දෙකක් ගත්තොත් ඒකෙත් 25යි. ඇබ්සලියුට් සිට්‍රෝන් වොඩ්කා එක තියෙනවා ස්වීඩන් එක $28යි. ඒ වගේම ග්‍රේ ගූස් ලීටර් දෙකක් එනවා 20යි වට්ටම ඔබට $86.40කට ගන්න පුළුවන්. ජැක් ඩැනියෙල් ජෙන්ටල්මන් ජැක් එක තියෙනවා 15යි වට්ටම $45.05 වෙන්නේ. J&B whisky litre එක $32යි, දෙකක් ගත්තොත් 20යි වට්ටම. හෙනිසි ලීටර් එක තියෙනවා $77ක් වෙනවා. ඒ වගේම ෂෙරිඩාන්ස් මේ ලීටර් එකක් වෙනවා $33ක්. පින්ක් එක ලන්ඩන් ඩ්‍රයි ජින් එක ලීටර් එකයි $25.50යි වෙන්නේ. ඒ වගේම බකාඩි රම් ලීටර් එක තියෙනවා $24ක් වෙනවා. දෙකක් ගත්තොත් 20යි වට්ටම. බැලන්ටයින්ස් අවුරුදු 7ක් පරණයි ඇමරිකන් බැරල් එක එකක් $41ක් වෙද්දි දෙකක් ගන්න යන්න 20ක වට්ටමක්. ඒ වගේම බොම්බෝ සෆයර් සන්සෙට් ස්පෙෂල් එඩිෂන් ලීටර් එක $37ක් වෙනවා. දෙකක් ගත්තොත් 20යි වට්ටම. දේවාස් අවුරුදු 12ක් පරණයි, දෙකක් ගත්තොත් ඔන්න 25යි වට්ටම $45ක් වෙනවා එකක මිල. ඒ වගේම ජෝඩන්ස් පින්ක් ජින් එක තියෙනවා මේක $28යි. ඉතින් මේ ආකාරයෙන් විවිධ රට බීම වර්ග තවත් රාශියක් තියෙනවා. ඉතින් ඒ වගේම ලැෆ්‍රොයිග් ලීටර් එක $76යි, දෙකක් ගත්තොත් 20යි වට්ටම. ඒ වගේම ඩිෆීටර් ලන්ඩන් ඩ්‍රයි ජින් එක $27යි. ජැක් ඩැනියෙල් ටෙනිසි ඇපල් එක තියෙනවා ලීටර් එක $39, දෙකක් ගත්තොත් 20යි වට්ටම. ෂිවාස් රීගල් අවුරුදු 18ක් පරණයි, ප්‍රමාණ 4කින් එනවා. ආරම්භය $125යි, 20යි දෙකක් ගන්න අයගේ වට්ටම. The Glenlivet Founders Reserve litre එක තියෙනවා $67යි. ඒ වගේම සිරොක් වොඩ්කා එක තියෙනවා 15ක වට්ටමක් දීලා $49.30යි. ග්‍රීන් ජින් එකක් තියෙනවා මේක $18.20යි වෙන්නේ, 30යි මේ දවස්වල වට්ටම. ඒ වගේම ඇබ්සලියුට් වැනිලා එක $30ක් වෙනවා, වට්ටමක් නෑ මේ දවස්වල. හෙනිසි VSOP එක තියෙනවා $110ක් වෙනවා. ජුරා සිංගල් මෝල්ට් ස්කොච් විස්කි එක තියෙනවා $50යි. ඒ වගේම බොම්බේ සෆයර් ඩ්‍රයි ජින් මේකත් $19ක් වෙනවා. ජොනි වෝකර් අයිස්ලන්ඩ් ග්‍රීන් ලීටර් එක තියෙනවා $71.40යි වෙන්නේ, 15ක වට්ටමක් දීලා. මේ ආකාරයට ප්‍රොමෝෂන් රාශියක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම සඳහන් කරන්න ඕනේ ගොඩක් දෙනෙක් අහනවා රට බීම කොච්චර ගේන්න රේගු අවසරය තියෙනවද කියලා. ඉතින් හැමදා වගේම ඔයාලට කියන්න ඕනේ රේගු අවසරය හිමි වෙලා තියෙන්නේ ලීටර දෙකහමාරක් පමණයි. ඉන්න රටෙන් හෝ ලංකාවට ආවහම ලංකාවේ ඩියුටි ෆ්‍රී එකෙන් ගන්න පුළුවන් ලීටර් දෙකහමාරයි. රටින් ගෙනාවත් ලංකාවෙන් ගත්තත් ලීටර් දෙකහමාර එපමණයි කියලා තමයි සඳහන් වෙන්නේ. නමුත් ගොඩක් දෙනෙක් ලීටර් තුනක් හතරක් ගේනවා. ඔයාලට ලීටර් දෙකහමාරට වැඩිය තවත් ලීටර් දෙකක් ගන්න ක්‍රමයක් මම සඳහන් කරන්නම්. ඒ ක්‍රමය තමයි ඔබට පුළුවන් ලංකාවට එද්දි ඉන්න රටෙන් හෝ ලංකාවේ ඩියුටි ෆ්‍රී එකෙන් ඔබ ගන්න රට බීම ප්‍රමාණය අරගෙන නිවසට ගියාට පස්සේ දින තුනක් ඇතුළත එසේත් නැතිනම් එන දවසේම කොළඹ ගෝල් ෆේස් එකේ තියෙන පෝට් සිටි ඩියුටි ෆ්‍රී එකට ගිහිල්ලා අන්න එතෙනුත් ලීටර් දෙකක් මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. අන්න එලෙසයි වැඩිපුර ලීටර් දෙකක් මිලදී ගන්න පුළුවන් ක්‍රමවේදය. ඒ දේ දැනුවත් කරමින් මෙවැනි දේවල් නිරන්තරයෙන් ඔබට දැනුවත් කරන ලංකාවේ දිනපොත සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න කියන පුංචි ඉල්ලීමත් කරන ගමන් යළි අලුත් අවුරුදු සමය ආසන්න වෙද්දී අප්‍රේල් මුල සතිය වන විට ඩියුටි ෆ්‍රී එකේ රට බීම වල මිල ගණන් පිළිබඳව දැනුවත් කිරීමක් ඔබට ලංකාවේ දිනපොතෙන් අනිවාර්යෙන් කරනවා. යළිත් හෙට දිනේ හමු වීමේ බලාපොරොත්තුවෙන් අදට සමුගන්නම්. ඔබට ජය..